Bless Beats. Yeah. Yo. Yo. Toxic. මගේ කතාවේ රචකයා මමයි විචාරකය ගොඩයි වගේ නෙළු මලයි මඩයි සතුට පැණි රස දුක මත්තුණු වසයි රජ මැදුරේ ඉපදුනත් අවසානයේ කාටත් පසයි වැස්සට පස්සේ ගොඩක් ලස්සන ගඟ අද්දරයි මනෝපාර ඇතුලේ මගේ හීන උම්මත්තකයි මට වඩා මං ගැන දන්නේ ගමේ කැලෑ පත්තරයි දැනුම සහ අත්දැකීම් කියන්නේ දෙකක් එච්චරයි ලියමි පුරවන්න රතුණු ඇස්වල කඳුළු කතාවේ මුල මැද අග වේදනාව පිරුණු කතා කරයි හදවතක් ආත්මය මැරුණු වැරදුනේ හදවත උණු නිසයි දරුණු විසකුරු ලෝකේ මට තේරුම් ගියේ එක දෙයයි අම්මගේ වචනේට පිටින් ගියොත් තුරුම වෙන්නේ හිරගෙයයි අපහැදිලි පෙලිකාවේ මනස මගේ හිරගෙයයි ලස්සන උනත් පිටට භයානකම ගැඹුරු දියයි මේ දවස් මාරයි දවසම විකාරයි සමාජ කතිකාවයි මට නැති වෙන්නේ මාවයි කාලය විසිමැව්ව වෙනසක අරුමේ තේරුම් ගන්න බෑ මේ මොකද ගෙවන කරුමේ පටන් ගැම්ම දුෂ්කර අවසාන වෙයි ලස්සන මගේ ගමනේදී මට බාධක හරස්සුන කාලයක් තිබ්බ පොඩි දෙයටත් මං දුක් වුණ ඒගොනා වික්ක දැන් යක්ෂයෙක් වෙනස් වුණ විනාශලා කරගත්තේ තමා විසින් මට කවුරුත් බෑ මගේ අම්මට උඩින් සැපෙදි වගේ නෙමෙයි දුකෙදි සෙරු මිසින් හලන්න කලින් හැලුනේ ඒකයි මම මුලින් තම අත් කරගනි තමගේ විනාශේ කෙනෙකුගේ දුක දැක තව කෙක්සිනාසේ හැමදේම දැනගෙන ඉදපන් ගොනාසේ මේ දේවල් කියන්නේ අත්දැකීම් නිසානේ තාත්තා ළඟින් හිටිය නම් ගහලාගේම මෙලහට එහෙම ගන්න ඕන නිසා නිදි නෑ මං 12ට කම්මැලි නෑ වැඩ කරනවා ඕන වෙලාවක් බරක් අදින එක සවියයි ඕනේ මොන කොනාටත් Ya quiero. පිටට භයානකම ගැඹුරු දියයි Hah. අයියා